Welcome my YouTube channel. ඔන්න ඉතින් අද ව්ලොග් එකක් අරගෙන ආවා. අද නම් දුක හිතෙන සහ සතුටු හිතෙන දවසක් තමයි මට. ඒ බබාගේ කන් දෙක විදින දවස. ඉතින් බබා ගොඩාක් ඇඬුවා. මට එතකොට චුට්ටක් දරා ගන්න නම් අමාරු වුණා අම්මෙක් විදිහට. නමුත් ඉතින් සතුටුයි ගෑනු ළමයෙක් වුණාම මුලින්ම දුක පටන් ගෑම තමයි කන විදින එක කියලා කියන්නේ. ඉතින් එයාගේ කන් දෙක විදලා අඬන එක නතර කරන්නේ නැති නිසා අපි ගියා මහමෙව්නාව අනගාරික අසපුවට. මම නම් මීට කලින් මෙතනට ගිහිලා තියෙනවා. නමුත් පළවෙනි වතාවට තමා බබාව අරගෙන ඔතෙන්ට ගියේ. පන්සල් යන්න අදහසකින් නෙවෙයි ගියේ. නමුත් බබා අඬන එක නතර කරන්නේ නැති නිසා තමයි එක් කරගෙන ගියේ. බබාට මාස 4 දි ගත්ත වීඩියෝස් වගයක් තමා මම මේ ව්ලොග් එකට හදන්නේ. ඉතින් දැන් බබාට අවුරුදු 2කට ළඟයි. එයාගේ දැන් කාලේ වීඩියෝසුත් මං අරගෙන එන්නම් ඕගොල්ලොත් එක්ක. මේ පරණ මතකයන් තමා මං ඕගොල්ලෝ එක්ක බෙදාගන්නේ. දැන් නම් ඉතින් බබාට ගානක් නැහැ. ඉතින් බබත් එක්ක චුට්ටක් සෙල්ලම් කරා අපි දෙන්නා. දැන් නම් කෝලම් ගොඩයි. ටික ටික ලොකු වෙනකොට හරි ලෝභයි. ඒ වගේම තමයි ඉතින් සතුටුයි ලොකු වෙනකොට ඉක්මනට. නමුත් ඉතින් දුකයි අර චූටි අත් කකුල් ටික ටික ලොකු වෙනකොට හරි දුකයි. දුකට වැඩිය තියෙන්නේ ගොඩක් ලෝභකම. කොණ්ඩෙට ආසයි. ඉතින් මේ විදිහට තමයි අද දවස ගෙවුනේ. මගේ ව්ලොග්ස් හොඳයි නම් මේ මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මං තවත් ලස්සන වීඩියෝ අරගෙන එන්නම්. සබ්ස්ක්‍රයිබ් කරන්න. උඩ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. ඉතින් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් මං අදට ගිහිල්ලා එන්නම්. දිගටම ඉන්න මාත් එක්ක. හැමෝම පරිස්සමෙන් ඉන්න. බයි බයි.